අපිට දැන් මෙතන මේ ආපු චුට්ට විතර අපි අද තව මොනවද යන්න කියන්නේ? ඉතින් එහෙම යන්න බෑනේ. ඒකකින් වගකීමක් තියෙනවනේ. එහාට යන්නේ නෑ මෙහෙමයි. මේ පාලමෙන් එහාට යන්නේ නෑ. නෑ මේ පාලමේ පේමන්ට් එක උඩ ඉන්නේ අපි. සතුටින් පිරි කොළඹ පුරවරයකට සමගි ජන බලවේගයෙන් වෛද්‍ය රුවයිස් හනීෆා. අර ගහන්න ඉන්න බැරි අය. මිනිස්සු අරන් දෙන්න අපිට පාලමේ කොන්ට අරන් මේ අත හැරෙන්න කියලා පාලමේ කොන්ට. මේ පැත්තට හැරෙන්න. නෑ අතනින් තව ගෙවිලි එනවා පස්සේ. නෑ නේ අපි ප්‍රමාණය පෙන්නන්න බෑ මීඩියා වලට අපි. මීඩියා වලට ප්‍රමාණය පෙන්නන්න ඕනනේ. හරිද? මෙතන වරදක් වෙන්න දෙන්නේ නෑ. නෑ ඉතින් වරදක් නෑ. ඉතින් අපි අපේ රාජකාරියට බාධා වෙනවා. දැන් ඔබතුමා මෙතන හිටියනම් එදා ඔය දැන් නියෝග මොකද්ද? නියෝගයක් තියෙනවා මෙතනින් එහාට යවන්න එපා කියලා. එතන ඔබතුමා මොකද්ද කරන්නේ? නෑ නෑ මේ ඔය කියන දේ කරනවද? නෑ, පාලම කොන්ට දෙන්න. පාලම කොන්නේ මෙතන තමයි. ඔබතුමාලට අවස්ථාවක් දුන්නානේ. අවස්ථාවක් දුන්නානේ. අර කොන්ට ඇතුලේනේ ඉන්නේ. නෑ, අවස්ථාවක් දුන්නානේ. එළියට එන්න දෙන්න එපා. මේ නිම කළ සභාවට බෙහෙත් ටික අරගන්නට. මේක පුංචි රතු එළියක්. අපි එනවා නැවත වරක්. අපටත් වැඩි කළ මුදලක්. වහා ගෙවනු නැහැ ඇරුමක්. වැඩ වසර එක්කෙනෙක් ආ ඒ අඩ්‍රස් බ්‍රේක් කෙනෙක් හරි අතන හරි නුවරිනුත් එක්කෙනෙක්. කන්නාඩියක් ඒවා රෙන්කෝ මහතා ඒවා රෙන්කෝ වාහන විකුණ ගන්න වාහන.